ඒ කොළඹ ඉන්නකොට එක තාත්තා කෙනෙක් ඇවිල්ලා මේ අර හත් දවසට දීලා හාමුදුරුවනේ ලොකු වතුර පෝච්චියක්. තුන් මාසේ බඩු අරන් යන්න ඇවිල්ලා අහනවා අර පෝච්චිය තියනවද කියලා. දීලා තියෙන්නේ හත් දවසේ මාස 3ක් ගිහිල්ලත් අතෑරලා නෑ. ඕවා දෙන්න දීලා අතෑරලා දාන්න. ඊළඟ කාරණය. දෙන්න දීලා හිත හදාගන්න. දැන් ඔය දන්නව නේද දීලා හිත හදාගන්න බැරි වුණාම වෙන දේ. ගම්වල ඉන්නව නේද? අර මේ පැති වලත් ඉන්නවද අර පොළට බඩු ගන්න හැන්දෑවේ 6න් පස්සේ යන උදවිය? ඇයි ඒ යන්නේ? ඉතින් මං කියන්න ඕනේ. අර ගොඩවල් සේරම දාගෙන එනවනේ. රුපියල් 15ක් අඩුවේ කිලෝ එකේ. ඒකත් නෑ වෙළෙන්දෝ කලවම් කරලා ඔක්කොම හරි කරනවා. තව ඉන්නව රෑත් දවාලක් නෑනේ. ලස්ස ගණන් දීලා මෙට්ට ගත්තට බුදියන්න පින තියෙනවද? බුදියන්නේ 12ට විතර. ගෙවල් දොරවල් බිරිඳ දරුවෝ හිටියට ඉන්න වෙලාවක් තියෙනවා. එව්වා නම් පෙර කරුම හොඳේ. සමහරු ඉන්නවා පින්නතුනි කන්නේ නෑනේ. මතක් නැති අපේ ගමේ අහවල් අය කියලා. අඳින්න මොන උත්සවයටත් දෙන්නේ 500යි. අපූර්වට තැඹිලි වැක්කිරෙනවා. දාන එකටවත් ඉත්තක් කපා ගන්න කියන්නේ නෑ. සියල්ල තියෙනවා. සමහරු ඉන්නවා පින්නතුනි ඔය කරවල කෑල්ලක්වත් කන්නේ පිට මගුල් ගෙදරකට ගිහපුවාම. එහෙම තිබ්බටම බෑ. මොකද්ද තියෙන්න ඕනේ? ඒවා භුක්ති විඳින්න පින තියෙන්න ඕනේ. තිබ්බටම බෑ. සමහරු ඉන්නවා ඒ අතර දවසට හොයන්නේ 3000 3000න් 200ක් ඉතුරු වුණත් ඒකටත් සිගරට් එකක් අරන් එන්න. හොඳට කාලා බීලා ඉන්න මිනිස්සු ඉන්නවා.